channel එකේ වැඩවලට එළියට ආවා. equipment එකක් ගත්තා. මේ equipment එක කොහොමද වැඩ කරන්නේ කියලා පොඩි try එකක් දෙන්න තමයි ආවේ. සුපර් මාකට් එකට ඇවිල්ලා තියෙන්නේ. බඩු වගේක් ගන්න පොඩි වීඩියෝ එකක් කරන්න. ගෙදර ඉන්න දවසේ අපි ඒ බඩු ටික අරන් හම්බෙමු. බඩු ටික ගත්තා. දැන් ගෙදර ගිහිල්ලා හම්බෙමු. ඔයගොල්ලෝ දැක්කා මම දැන් සුපර් මාකට් එකට ගිහිල්ලා බඩු ටිකක් ගත්තා. රෂන් වගේක් ගත්තා, මින්ට් වගේක් ගත්තා. ඊට අමතරව පොඩි මං කන කෑමකුත් අරගත්තා. අනිත් බඩු ටික අපේ ගෙදර තිබ්බා. ඉතින් ඒ හින්දා මට ඒක ගන්න ඕන නෑ. මම ඒ ටිකක් දැන් රෙඩි ලෑස්ති කරලා තියෙන්නේ. මෙතන සේරම ටික මං ලෑස්ති කරලා තියෙනවා. මේක ඇත්තටම කිව්වොත් ඕලන්ට ලේසියෙන් හදාගන්න පුළුවන් ඩ්‍රින්ක් එකක්. ඒ කියන්නේ මේක අමුත් එක් වගේ ගෙදරට ආවොත් එහෙම හදලා දෙන්න පුළුවන් හොඳ බීම් එකක්. මොකද මේක පොඩි වෙනස්ම අත්දැකීමක් වෙයි මේ අමුත්තන්ට. මොකද වෙනදට අපි කවුරු හරි අපේ ගෙදරට ආවහම අපි දෙන්නේ කෝඩියල් එකක් වගේ එකක්. එතනින් එහාට يعني එතනින් ඔබට ගියොත් එහෙම මේ වගේ පුංචි මහන්සියක් දරලා පොඩි දෙයක් දුන්නොත් එහෙම ඔයගලගේ අමුත්තොත් කැමති වෙයි. අපි ඒ බීම් එක මොකක්ද කියලා බලමු. මේ බීම් එකේ නම තමයි Virgin Passion Fruit Mojito. මුලින්ම අපිට ඕනේ වෙනවා passion fruit pulp එක. ඊට පස්සේ mint leaves. ඊට පස්සේ lime wedges. ඒ කියන්නේ දෙහි ගෙඩිය මේ වගේ කැරි වලට කපා ගන්න. ඔයගොල්ලෝ ලේසි විදිහට මොකද අපි ගෙදරනේ මේක හදන්නේ. ඊට පස්සේ දෙහි යුෂ ටිකක්. brown sugar ඒ කියන්නේ මේ දුඹුරු සීනි ටික. crush ice. ඉතින් මේකෙදී crush ice ගන්න නම් අපි කරන්න ඕනේ අපේ ගෙදර ඩීෆ්‍රීසර් එකේ තියෙන ice කැරට් එක අරගෙන මොකක් හරි හොඳ රෙද්දකට දාලා අපි කියමු සර්වියට් එකක් වගේ එකක් අතුරට දාලා ඒක අරගෙන ඉවරලා ඒක අපි පොඩක් පොලේ ගාලා නැත්නම් මොකක් හරි බර දෙයකින් ඒක තලලා හරි මේ ice ටික මේ වගේ crush කරගන්න. ඊටමතර අපේ ග්ලාස් එකක් ඕන වෙනවා මේක හදන්න. ඉතින් ගෙදර මට මට්ටල එකක් වාගන්න හම්බුන්නේ නැහැ. ඉතින් පොඩි මෝල් ගහක් හම්බුණා අපේ ගෙදර වැඩවලට පාවිච්චි කරන්න. ඉතින් ඒකයි මුලින්ම මේ විදිහට ඉතින් ග්ලාස් එක අරගෙන ඒකට passion fruit pulp එක දාගන්න. ඊට පස්සේ mint leaves අරගෙන mint leaves ටික දාගන්න. ඊට පස්සේ මේ lime wedges අරන් lime wedges ටික අපි දාගන්න ඕනේ. ඊට පස්සේ brown sugar තියෙනවා අපි ටිකක් දාගමු. ඊට පස්සේ මේ lime juice ටික ඒ ටිකක් දාගන්න. ඊට පස්සේ අපි මට්ටල එක අරගෙන මේකෙන් හොඳට මේක මටල් කරගන්න ඕනේ. හොඳට ක්‍රෂ් වෙන විදියට.
ඊට පස්සේ මේ ක්‍රෂ් අයිස් ටික අරගෙන අපි මේ විදිහට දාගන්නවා. ඊට පස්සේ හොඳට මේක මික්ස් කරගන්න ඕනේ. මේ විදිහට මේ ස්ප්‍රයිට් දාගත්තාන් පස්සේ මම ඉතින් යූස් කරේ ස්ප්‍රයිට්. ඔයගොල්ලෝ දැක්කා ඉතින් ඒකේ process එක හරි lazy process එකක් කරේ. මේ වගේ දෙයක් ඕගොල්ලන්ගේ අමුත් එක්ක දුන්නොත් එහෙම ඉතින් ඒ අමුත්ත සතුටු වෙන්නේ. මොකද මේක අලුත් දෙයක් ඉඳලා. මේකට මම ස්ප්‍රයිට් තමයි ඇඩ් කරේ. මේ ස්ප්‍රයිට් හරිය නැත්නම් සෝඩා හරියට ඇඩ් කරගන්න පුළුවන්. මම පොඩ්ඩක් ස්වීට් එක කියන්නේ මේ පොඩ්ඩක් පැන්ඩරස් එක ගතියට ආසෙින්ද තමයි ස්ප්‍රයිට් එක ඇඩ් කරේ. එහෙම නැත්නම් මේකට වොඩ්කා වගේ ඒ කියන්නේ ඇල්කොහොල් එකක් ඇඩ් කරගන්න පුළුවන් බේස් එක කියන්නේ මේ බෙවරේජ් බේස් එක විදිහට. ඉතින් එහෙම ඇඩ් කරගත්තොත් මේක කොක්ටේල් එකක් වෙන්න කරගන්න පුළුවන් ඒ වගේ. ඉතින් මේක හොඳ ඩ්‍රින්ක් එකක්. මම හිතනවා ඔයගොල්ලෝ ගෙදරදී මේ දේ try කරයි කියලා. මම හිතනවා අලුත් දෙයක් ඔයගොල්ලෝ ඉගෙන ගත්තා කියලා අද මම මේ කරපු දෙයින් මේකයි පුංචි දෙයක්. අමතක කරන්න එපා. මගේ channel එක subscribe කරලා ඊට එහා තියෙන bell icon එක click කරලා මම හැමදාම මේ වගේ කරන videos update එක ඔයගොල්ලන්ට අරගන්න පුළුවන්. එහෙනම් අදට මම ගිහින් එන්න මම Hashan Vlogs.